අද වීඩියෝ එකෙන් අපි ඔයාලව නිව්සීලන්ඩ් වල shopping එක කරගෙන යනවා. ඊට පස්සේ හිම කඳු මැද්දෙන් ලස්සන දියල්ලා බලලා හරිම අපූර්ව මුදායිනක සන්සෙට් එකකින් දවස අවසන් කරමු. එන්නකෝ යන්න. subscribe කරන්න අමතක කරන්න එපා. අද උදෙන්ම අපි ලෑස්ති වෙලා අපේ බෑග්ස් එහෙම පැක් කරගෙන දැන් අපේ ගමන පටන් ගන්න තමයි මේ හදන්නේ. ඉතින් යමුකෝ අපිත් එක්ක අපේ දවස කොහොමද ගත කළේ කියලා බලන්න. අපිත් එක්ක දිගටම එකතු වෙච්ච ඔයා දන්නවනේ මේ අපේ නිව්සීලන්ඩ් ට්‍රිප් එකේ දෙවැනි vlog එක. අද දවසේ අපි ක්‍රයිස්ට්චර්ච් ඉඳන් මේ මැප් එකේ පේන විදිහට රට මැදින් සවුත් අයිලන්ඩ් එකේ වෙස්ට් කෝස්ට් එකට තමයි යන්න හදන්නේ. ඉතින් මේ අපේ channel එකේ බලන පළවෙනි වීඩියෝ එක නම් අපිව subscribe කරලා අපේ ගමනට එකතු වෙන්න. ඉතින් උදේ පාන්දරේම අපි ආවේ Pack and Save කියන මේ shop එකට. නිව්සීලන්ඩ් වල බජට් shopping කරනවා නම් හොඳම තැන මේක කියලා තමයි ගොඩක් දෙනා අපිට කියලා තිබුණේ. උදේ 7 ඉඳන් මේක ඇරලා තිබිච්ච නිසා අපිට ගොඩක් ලේසි වුණා උදේම බඩු අරගෙන අපේ ගමන පටන් ගන්න. ඉතින් යමුකෝ බලන්න Pack and Save එකෙන් අපි මොනවද ගත්තේ කියලා. ඉතින් road trip එකක් යද්දී ගොඩක් වෙලා නවත්තලා shopping කරන්න අපිට වෙලා නැහැනේ. ඒ නිසා මේ වගේ ලොකු සුපර්මාකට් එකක් දැක්කම පුළුවන් තරම් අත්‍යවශ්‍ය දේවල් එකතු කරගන්න තමයි අපි උත්සාහ කරේ. ඉතින් ඒ සේරම මේ Pack and Save එකේ තිබුණා. නිව්සීලන්ඩ් වල chocolate කිව්වම මෙන්න මේ Whitakers brand එක තමයි ජනප්‍රියම. එයාලා ගාව මාර variety එකක් තියෙනවා අපිට තෝරගන්න. බඩු ගොඩක් ගත්තානේ. ඔව් එච්චර ගණන් නැහැ කියන්න පුළුවන්. ඕකේ reasonable price. ඔස්ට්‍රේලියාවේ තරම් එච්චර ගණන් නැහැ නේ Pack and Save එකේ බඩු. අර පොඩි convenience store වලින් ගත්ත ඒවා ටිකක් ගණන් මෙතන නැහැ. මෙතන relatively මෙතන cheap නේ. දැන් වැස්සේ යන්න බෑනේ කායකට. ඒගොල්ලෝ යන්නේ නැහැ. බඩු ටික අරගෙන අපි ඊළඟට වාහනේට තෙල් ගහන්න තමයි මේ නවත්තලා තියෙන්නේ. $100 දාලා බලන්න. ඔයාලා අම්මට පෙන්නන්න පුළුවන් වෑන් එකට තෙල් ගන්න. වෑන් එක හොල්ලන්න ඕනේ කියලා ෆුල් ටැන්ක් කරන්න. ඒ වැඩ ටික ඔක්කොම ඉවර කරගෙන අපි අද බලන පළවෙනි තැනට තමයි දැන් ඇවිත් තියෙන්නේ. මෙතන නම Castle Hill Conservation Area. නම කෙලිම සිංහලෙන් පරිවර්තනය කරොතින් ගල් වලින් හැදිච්ච මාලිගා කියන එක අන්න ඒ වගේ දෙයක් තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. යන්කෝ බලන්න. දැන් ක්‍රයිස්ට්චර්ච් වලින් ඇවිල්ලා වෙලා ක්‍රයිස්ට්චර්ච් වලින් යනවා ආදපාසෙ කරහා නිව්සීලන්ඩ් වල සවුත් කෝස්ට් එකේ වෙස්ට් පැන. කියන අතරමඟ තමයි මේ ලස්සන තියෙන්නේ මේ මාරම වෙනස් රොක් ෆෝමේෂන් එක මම පෙන්නන්නම්. හරි ලස්සනයි වටේටම කඳු තියෙන. වෙනස් විදිහ කඳු තියෙනවා. ලංකාවේ නිකන් නෝරෙලිය වගේ නේ. නෝරෙලිය වගේ ගැරටි නේ. කඳු අනිත් එක කොහොමද? රොක්ස් කඳු. අර ගස් වෙන කඳු දෙක කනකොළ වලින් ෆැෂන්. නවසීලන්තයේ ආදිවාසී වෙන මවුරි මිනිසුන්ට මෙතන ගොඩාක් වැදගත් ස්ථානයක්.
එයාලට ජීවත් වෙන්න කෑම එකතු කරගන්න වගේම ඒගොල්ලන්ගේ ආගමික කටයුතු වලටත් ඒගොල්ලෝ මෙතන පාවිච්චි කරලා තියෙනවා. මෙතන තියෙන තව ලොකු විශේෂත්වයක් තමයි දලයි ලාමා කියලා තියෙනවලු මේ ස්ථානය the spiritual center of the universe කියලා. ඉතින් ඒක නිසා ලෝකෙ පුරා මිනිස්සු මේ ලස්සන බලන්න විතරක් නෙමෙයි මෙතන භූමියේ තියෙන ඒ ස්පිරිචුවල් එනර්ජි එක ෆීලිං එක විඳගන්න මේ ස්ථානයට එනවලු. පොඩ්ඩක් දිග ගමන ප්ලෑන් කරලා තියෙද්දී අපිට ඉතින් මේ වගේ ලස්සන තැනක ඉඳලා රිලැක්සිං දවසක් ගත කරන්න ටිකක් අමාරුයි. ඉතින් අපි පුළුවන් තරම් වෙලා ඉඳලා මෙතනින් යන්න පිටත් වුණා. දැන් ටික ටික දවල්ට කන්න වෙලාවත් ළඟයි කට්ටියට බඩගිනිට වෙනවා. අපි දැන් අපේ ලන්ච් ස්පොට් එකට තමයි යන්නේ. මේ මග දිගට අපිට හරිම ලස්සන පෝස්ට් කාඩ් වගේ සීනරිස් තමයි දකින්න හම්බෙන්නේ. අපි ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගත්තේ කාන්දු නිම්න ඒ නිම්නවල ගලාගෙන යන ගංගා ඒවා අඩුවක් නැතුව අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. බලලා කියන්නකෝ ඔයගොල්ලෝ මේ ඩ්‍රයිව් එක ගැන මොකද හිතන්නේ කියලා. තව ටිකක් සීත කාලේ කාවනම් අර ඈත පේන කඳු මුදුන් සේරම හිමින් වැහිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් නම් වැහිලා තියෙන බලාකුළු වලින්. ඒත් ලස්සනයි නේද? මෙතෙන්ට කියන්නේ ආතර්ස් පාස් කියලා. 1800 ගණන් වල මේ කඳු අතරින් කොහොමද වෙස්ට් කෝස්ට් එකේ තියෙන ගෝල්ඩ් මයින් හොයාගෙන යන්නේ කියලා මිනිස්සු පාරවල් හොයලා තියෙනවා. ඉතින් ඒ ගමනේදී තමයි ආතර් ඩොබ්සන් කියන පුද්ගලයා මේ තැන හොයාගෙන තියෙන්නේ. හිමින් වැහිච්ච කඳු මුදුන් ඒ හිමදිය වෙලා හැදිච්ච දිය ඇලි ගංගාවල් වලින් මේ හරිය ලස්සන තවත් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මේ දෙපැත්තේ තියෙන හරිම ගානට වැඩිච්ච ඇල්පයින් වනාන්තර. දැන් බලමුකෝ අපි දවල්ට මොනවද කෑවි කියලා. අපි උදේ පැක් ඇන්ඩ් සේව් එකෙන් මේ වගේ ටූනා වෙජිටබල්ස් දාලා බන්ස් ටිකක් හදාගන්න තමයි ලෑස්ති කරගත්තේ. ඒවට ඕන බඩු ගත්තේ. ඉතින් අපි මෙතන නවත්තලා දැන් අපේ දවල් කෑම තමයි කන්න හදන්නේ. රෝඩ් ට්‍රිප් යද්දී අපිට එළියෙනුත් කන්න පුළුවන්. හැබැයි හැමතිස්සෙම එළියෙන් කන්නත් බැහැනේ. ඉතින් වෙනසකටත් එක්ක තමයි අපි මේක හදන්න හිතාගත්තේ. දවල් කෑමෙන් පස්සේ කට්ටියගේ බඩත් පුරවලා අපිට ලොකු හයික් එකක් යන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. බලමුකෝ අපි කොහෙද ගියේ කියලා. මෙතනින් තමයි අපේ ට්‍රැක් එක පටන් ගන්න. ඒගොල්ලෝ කියලා තියෙන්නේ නම් මේක easy to moderate hike එකක් කියලා. ගිහින් බලමු අපිට මේක කරගන්න පුළුවන් වේද කියලා. මෙතෙන්ට ඇතුල් වෙද්දිම ඈතින් ගඟක් ගලන සද්දේ දියැලක් කඩ හැලෙන සද්දේ අපිට ඇහෙනවා. මෙන්න මේ විදිහට හරිම ලස්සන view එකක් තියෙන පාලමකින් තමයි අපිට එහා පැත්තට ක්‍රොස් කරන්න තියෙන්නේ. ඉතින් මේ view එක විතරක්ම බැලුවත් ඇති මං හිතන්නේ මේ hike එක නොකරත් ඒක එච්චරට ලස්සනයි. මට නම් මෙතන යන්න හිතුනේවත් නැහැ. අපි අර දැකලා තියෙන ලස්සන පින්තූරයක ජීවත් වෙනවා වගේ හැඟීමක් තමයි මට මෙතනදී ඇති වුනේ. මේ දෙපැත්තෙම ඝනව වැවිච්ච ගස් වලින් පිරිච්ච වනාන්තරයක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන ලස්සන නිසාම අපි දෙන්න මෙතන ඉඳලා ගොඩක් වීඩියෝස් ෆොටෝස් ගත්තා.
ටිකක් වෙලා ගියා වැඩි ඒ නිසා අපේ පුතාලයි අපේ යාළුවෝයි අපි දෙන්නව දාලා ගියා. ඉතින් මෙතන ඉඳන් අපි දෙන්න තනියම තමයි ගමන ගියේ. තුලින් යන්දී මේ විදිහට පඩිත් එක්ක තමයි උඩට නගින්න තියෙන්නේ ටිකක් අමාරු හයික් එකක් මේක. මෙතනදී මට දැනෙච්ච ලොකුම දේ තමයි මේ හරිය පරිසරය මිනිස්සුගේ ඩැමේජ් එකක් නැතුව ස්වභාවිකවම තියෙන හරිම untouched pure feeling එකක් තමයි අපිට දෙන්නේ. දැන් යනවද? ඇද්ද? නැති වගේනේ. මෙහෙරි හැබැයි ඉතින් කොහොම හරි මේ පඩි නැගලා යන ගමන මාර මහන්සි වුණා. ඉතින් මේ තමයි අපි අද බලන්න ආපු Devil's Punch Bowl Waterfall එක. මේකට මේ නම දීලා තියෙන්නේ early European settlers-ලා. ඒකේ තියෙන මේ dramatic සහ powerfulness එකත් එක්ක එකතු කරලා. මේ දියල්ල පහලට වැටෙන තැන ලොකු බේසමක් වගේ හැදිලා තියෙනවලු ගල්වලින්. ඉතින් යුරෝපියන් සෙට්ලර්ස්ලා මේක හිතුවලු හරියට යක්ෂයා එයාගේ ඩ්‍රින්ක්ස් මික්ස් කරන්න පංච් ඩ්‍රින්ක්ස් හදන්න පාවිච්චි කරන බෝල් එකක් වගේ කියලා මේක. ඒ අනුව තමයි Devil's Punch Bowl කියලා මේ ලස්සනම දර්ශන දියල්ලට නම වැටිලා තියෙන්නේ. හයික් එක ඉවරුණාට අපේ ගමන තාම ඉවර නෑ. අපි ඊළඟට ඔයාලා අරන් යනවා හරිම අපූර්ව පාරකින්. ඒකත් බලලා ලස්සන සන්සෙට් එකකින් තමයි අද දවස අපි අවසන් කරන්නේ. ඉවර වෙනකම වීඩියෝ එක බලන්න. මෙන්න මේක තමයි මම අර කලින් කිව්ව හරිම අපූර්ව පාලම. මෙන්න මේ විදිහට කඳු අතරින් හදලා තියෙන මේ අපූර්ව පාලමේ නම තමයි Otira Viaduct. අපිට වෙනම ලුකවුට් එකකට එන්න ඕනේ ඈතින් ඉඳන් මේ view එක බලන්න. ඉතින් අපි ආපු දවසේ හරිම ලස්සනට clear sky තියෙන නිසා අපිට ලස්සනට මේක ඔයාලටත් පෙන්වන්න පුළුවන් වුණා. එක්දස් 999 මේ පාලම හදන්න කලින් මේ පාර හරිම අමාරු සහ හරිම ඩේන්ජරස් පාරක් විදිහට තමයි සලකලා තියෙන්නේ. ගොඩක් වෙලාවට මෙතන කඳු නාය ගිහිල්ලා ගල් පෙරලිලා හිම වැටිලා මේ පාර බ්ලොක් වෙලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න විසඳන්න තමයි මීටර් 440ක් දිග මේ කොන්ක්‍රීට් පාලම ඉංජිනේර්ස්ලා විසින් නිර්මාණය කළා තියෙන්නේ. ඉතින් ඔන්න මේ ලස්සන බලාගෙන අපි දැන් ඇවිල්ලා තියෙනවා හොකිටිකා කියන ලස්සන බීච් ටවුන් එකට. බීච් එකට යන්න කලින් අපි කඩේට ආවා අපිට රෑට කන්න කෑම ටිකක් ගන්න. ඉතින් එතකොට තමයි මේ ලස්සන මල් ටික මන් දැක්කේ. නිව්සීලන්ඩ් කියවම කිවි ෆෘට් කියන මෙන්න මේ පළතුරු ගැන පොඩි දෙයක් කියන්න ඕනි කියලා මං හිතුවා. චයිනීස් ගූස්බෙරි කියන මේ පළතුර මුලින්ම චයිනවල ඉඳන් 1900 ගණන් වල මුල් කාලේ නිව්සීලන්ඩ් වලට ගෙනල්ලා තියෙනවා. ඉතින් එයාලා මේකට ඇයි කිවි ෆෘට් කියලා නම දාලා තියෙන්නේ ඇයි කියලා දන්නවද? නිව්සීලන්ඩ් වලට ආවේනික චූටි කුරුල්ලෙක් ඉන්නවා කිවි කියලා. ඉතින් මේ ෆෘට් එකත් ඒ කිවි කුරුල්ලා වගේම චූටි, ෆ්ලෆි සහ බ්‍රවුන් ඉන් කලර් නිසා තමයි ඒගොල්ලෝ මේ පළතුරට කිවි ෆෘට් කියලා නම දාලා තියෙන්නේ. Dion, what's that? Show me. Wow.
මෙන්න මේකත් මම දැකපු හරිම අපූරුතයක්. අපි පාවිච්චි කරන බොටල් ප්ලාස්ටික් බොටල් ප්‍රඩක්ස් රීෆිල් කරන්න පුළුවන් ස්ටේෂන් එකක් තිබුණ මෙතන. ඔන්න මේක නම් ඔයාලා හැමෝම දන්නවනේ ඇන්කර් බටර්. ඇන්කර් බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට්ස් ගොඩාක් මම මෙතනදී තියෙනවා දැක්කා. අද දවසේ රෑ අපි නතර වෙන්න තෝරගත්තේ හොකිටිකාවල තියෙන මෙන්න මේ කැබින් එක. මේ ලස්සන දවස අවසන් කරන්න අපි ඇවිල්ලා තියෙන හොකිටිකාවල බීච් එකට. ඔයාලට පෙනේ මෙතන කොච්චර අපූරුද කොච්චර ලස්සනද මේ හවස් වරුවේ කියලා. මෙතන හුඟක්ම ප්‍රසිද්ධ මේ බීච් එකේ තියෙන කළු පාට වැලි සහ මේ මුහුදෙන් ගහගෙන ආපු මේ වුඩ් වලටයි ඒවා එකතු කරලා හදලා තියෙන එක ස්කල්ප්චර් වලට. අද උදේ පාන්දර ක්‍රයිස්ට්චර්ච් වලින් පිට වෙච්ච වෙලේ ඉඳන් අපි කිලෝමීටර් 250ක විතර දුර ගමනක් තමයි අවිල්ලා තියෙන්නේ. හවස් වරුවේ මේ බීච් එකට එන්න. හැබැයි ඉතින් කොච්චර දුර ආවත් මෙතන ලස්සන දැක්කට පස්සේ ඒ ගමන් මහන්සිය නම් කොහෙ ගියාද දන්නේ. හොකිටිකාවල කොහොම සන්සෙට් එක? මාරම ලස්සනයිනේ. ෆොටෝස් කොච්චර ගත්තත් මදිනේ. අපේ අද දවස මේ වීඩියෝ එක බලපු ඔයාලා අපි වගේම එන්ජොයි කරන්න ඇති කියලා මම හිතනවා. මීටත් වඩා ලස්සනම ලස්සන තැන් ගොඩාක් බලන්න අපේ ඊළඟ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න.